ආයුබෝවන්, ගණිතයට ආදරය කරන හැමෝම වෙනුවෙන් තමයි අද වීඩියෝ එක. අද බලන්න අද මේ සුළු කරන්න හදන්නේ මොන වගේ භාග දෙකක්ද කියලා. අපි මේවට කියනවා බීජීය භාග. බීජීය භාග එකතු කිරීම. මේක අනිවාර්යයෙන්ම අපි හොඳට ප්‍රැක්ටිස් වෙන්න ඕන ගානක් සාමාන්‍ය පෙළ විභාගෙට. අපි බලමු කොහොමද සුළු කරන්න කියලා. මුලින්ම ඔයාලට පේනවා පළවෙනි භාගයයි දෙවෙනි භාගයයි මේ හරය සමාන නෑ. එහෙනම් අපිට හරය සමාන කරගන්න වෙනවා. එතකොට අපිට පුළුවන් මේ පළවෙනි භාගයේ හරය සහ ලවය දෙකෙන් ගුණ කරලා සමාන හරයක් සහිතව ලියා ගන්න. 2x හරය එන විදිහට ලියා ගන්න පුළුවන්. ඊට පස්සේ හරය සමානයි නම් භාග දෙකක අපිට ලවයන් එකතු කරන්න පුළුවන් කියන එක අපි ඉගෙනගෙන තියෙනවා. එහෙනම් අපිට එන උත්තරේ 2x උඩ 5. එහෙනම් ඒ විදිහට පුළුවන් අපිට හරය අසමාන භාග සුළු කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ ඔයාලා බලන්න කැමති නම් අපේ පේජ් එක ෆලෝ කරගෙන යන්න අමතක කරන්න එපා. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු..